විභාග දින නියම කිරීම විතරක් නෙවෙයි. විභාගයේ අන්තර්ගතය පුළුවන් ද අපිට ඇත්ත වශයෙන්ම මේ සිද්ධ වෙච්ච කාලය තුල ඇති වෙලා තියෙන ඒ ලර්නින් ලොස් එකත් එක්ක අපිට ඒ පරිදිම තියාගන්න පුළුවන්. ඔබ දන්නවා මේ ළඟදිත් යුනිසෙෆ් වාර්තාවක් තුළින් ඉදිරිපත් කරා තුන්වෙනි වසරේ දරුවන්ගේ ඉගෙනුම් නැතිවීම සියයට ඉතාමත්ම ඉහළ මට්ටමක තියෙනවා. ඒ තුන්වෙනි වසර. හැබැයි ඒක අනිත් දරුවන්ටත් එසේම බලපාන්න ඇති. අපි ඒ තොරතුරුවත් දන්නේ. ඉතින් එවැනි තත්ත්වයක් තුළ නිකන් විභාග තියෙන එක විතරක් නෙවෙයි. ඒ දරුවන්ගේ මූණ දුන්න ප්‍රශ්න, ඒ මූණ දුන්න ආතතියටත් යම්කිසි විදියකට ඒ ආතතියට වැඩි වෙන විදියට අපි විභාග ක්‍රම තියෙන එකත් වැරදි. එතකොට විභාග අවසන් කරන්න අවසන් කරනවා විභාග කරිකියුලම් එක ඒ ගුණාත්මක භාවය රඳා පවතින අතර රඳා පවත්වා ගන්නා අතරම නමුත් මේ සිද්ධ වෙච්ච දේවල් වලටත් යම්කිසි විදියකට දරුවන්ට සාධාරණයක් සිද්ධ විය යුතුයි. නිකන් වෙලාවට විභාගේ තියෙන එක විතරක් නෙවෙයි, ඔවුන්ගේ මානසික සෞඛ්‍ය පිළිබඳවත් ඔවුන්ට විඳින්න සිද්ධ වෙච්ච පීඩනය ගැනත් හිතලා සාධාරණ තීන්දුවක් ගන්න කියන ඉල්ලීම කරමින් මම නතර වෙනවා. බොහොම.